Hello guys, ඉතින් අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා සඳුන් වෙට් ටෙක්නික් YouTube channel එකෙන් අරන් එන තවත් e-money content video එකක් ගැන. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ games ගහලා මුදල් earn කරන්න පුළුවන් සුපිරිම සුපිරි platform එකක් ගැන. ඉතින් වැඩි කතා බහ නොකර ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මාව subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. එහෙම වුණොත් මං අලුතෙන් අරන් එන වීඩියෝ එකක් ඔයා ළඟට notification එකක් මගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මෙන්න මේ ප්ලැට්ෆෝම් එකට කොහොමද සාර්ථකව රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට උඩින්ම තියෙන බලා ගන්න පුළුවන් please enter the username. ඉතින් මෙතනට ඔයාලගේ name එක දෙන්න. ඊට පස්සේ පහළින් තියෙනවා please enter your mobile number. මෙතනට ඔයාගේ ෆෝන් එකේ වැඩ කරන මොබයිල් නම්බර් එකක් දෙන්න. ඊට පස්සේ පහළින් තියෙනවා පාස්වර්ඩ්. ඉතින් ඔයාලට මතක හිටින ඉලක්කම් 6ක පාස්වර්ඩ් එකක් මෙතන ලබා දෙන්න. ඔයාලා මගේ ලින්ක් එකෙන් ආව නම් මෙතන කෝඩ් එක ඔටෝම ෆිල් වෙලා තියෙනවා. ඉතින් රෙජිස්ටර් ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පහළ කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඉතින් මෙතනදි මං රෙජිස්ටර් වෙලා ඉන්න හින්දා මං මෙතනින් මගේ ඇකවුන්ට් එකට ලොග් වෙන්නම්. ඔයා සාර්ථකව රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ප්ලේස් එකක් තමයි. ඉතින් මේකේ අපිට ගේම් ගහලා වගේම මුදල් earn කරන්න පුළුවන් මෙතඩ්ස් කිහිපයක්ම තියෙනවා. මේකේ අපිට ට්‍රේඩ් කරලත් මුදල් ලිපීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාට මුලින්ම පෙන්නන්නම් අපි මේකට කොහොමද ඩිපොසිට් එකක් කරගන්නේ කියලා. මේකේ වැඩ කරන්න නම් අපි අවම USD 10ක ඩිපොසිට් එකක් කරගන්න ඕනේ. ඉතින් මං ඔයාට දැන් පෙන්නන්නම් මේකට කොහොමද ඩිපොසිට් එකක් කරගන්නේ කියලා. ඉතින් ඔයාට මෙතන පේනවා ඩිපොසිට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ ඩිපොසිට් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන USDT TRC20 කියලා ඇඩ්‍රස් එකක් තියෙනවා. ඒක ටච් කරාට පස්සේ ඇඩ්‍රස් එක සහ QR code එක හරහා ඩිපොසිට් එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙතන ඇඩ්‍රස් එක කොපි කරලා ඔයාගේ Binance එහෙම නැත්නම් Trust Wallet හරි වොලට් එකක් හරහා ඔයාලට මේක ඩිපොසිට් එකක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේකේ කොහොමද මුදල් earn කරන්න කියලා. ඉතින් මං කිව්වා ඔයාලට මේකේ ට්‍රේඩ් කරලත් මුදල් උපයන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ට්‍රේඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ට්‍රේඩ් කියන එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙතනදී මේ වෙලාවේ මෙන්න මේ BTC USD කියන කොයින් එක ලොං වෙනවද ෂෝට් වෙනවද කියලා බෙට් එකක් දාලා ඔට්ටු අල්ලන්න. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එකේ USD 213ක් තියෙනවා. ඉතින් මං දවස් 3ක් වගේ මෙන්න මේ සයිට් එකේ වැඩ කරලා USD 213ක් වගේ මුදල් ප්‍රමාණයක් earn කරගත්තා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට ලංකා මුදලෙන් USD 213ක් කියන්නේ රුපියල් 60,000කට වඩා අධික මුදලක්. හරි, මේකේ මීට අමතරව මුදල් earn කරන්න පුළුවන් ප්ලැට්ෆෝම් කිහිපයකුත් තියෙනවා. මම දැන් ඔයාලට ඒ මොනවද කියලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ගේම් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒ ගේම් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගේම් කිහිපයක්. මෙන්න මෙතනදී ඊළඟට එන කලර් එක මොකද්ද කියලා තෝරලත් අපිට මුදල් earn කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන තව ගේම්ස් කිහිපයක්ම තියෙනවා. ක්‍රෑෂ් ගේම් මේක නම් ගොඩක් අය දන්න ගේම් එකක්. ඉතින් මෙතනදී ක්‍රෑෂ් ගේම් එක ප්ලේ කරලත් අපිට මුදල් ලිපීමේ හැකියාවක් තියෙනවා. මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මෙන්න මේ සයිට් එකේ වැඩ කරලා earn කරන මුදල් අපේ Binance එකෙන් ලබා ගන්න කියලා. ඉතින් මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මී කියලා ඔප්ෂන් එක. ඒකේ ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම බැලන්ස් කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වෙනකොට පේනවා මගේ බැලන්ස් එකේ USD 213ක් තියෙනවා. ඉතින් මං කලින් ගත්ත withdraw proof එකකුත් ඔයාලට පෙන්නන්නම්කෝ. මං කලින් ඒ කියන්නේ ඊයේ දවසේ USD 15ක withdrawal එකකුත් ලබා ගත්තා. මම දැනුත් ඔයාලට USD 100ක ඒ කියන්නේ රුපියල් 30000ක withdrawal එකක් දාලා පෙන්නන්නම්. ඉතින් withdrawal එකක් ලබා ගන්න මෙන්න මෙහෙමයි. මෙතන withdraw කියන ඔප්ෂන් එකට ගියා. ඊට පස්සේ මෙතන ටච් කරලා මෙතන withdrawal address එක තියෙනවා. withdrawal address එක මෙහෙම ඇඩ් කරලා මෙතන withdraw amount අපි කොච්චරද withdraw කරන්නේ කියලා දාන්න. ඉතින් මම මේ වෙලාවේ USD 100ක් withdraw කරලා පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් එක. ඔයාට අර මං කිව්ව රෙජිස්ටර් වෙනකොට පාස්වර්ඩ් එකක් දෙන්න කියලා. ඒ පාස්වර්ඩ් එක තමයි මෙතනට දෙන්න ඕනේ. පාස්වර්ඩ් එක දීලා මෙතන විඩ්‍රෝ දෙන්න තමයි තියෙන්නේ. යන්න ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා විඩ්‍රෝල් එක සක්සස් වුණා. ඒ කියන්නේ මගේ කලින් වොලට් බැලන්ස් එක USD 213ක් තිබ්බා. මේ වෙලාවේ USD 113කට මේ අපි දැන් විඩ්‍රෝ හිස්ටරි වලට ගිහිල්ලා බලමු. විඩ්‍රෝ හිස්ටරි වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ විඩ්‍රෝල් එක රිවිව් එකේ තියෙනවා. ඉතින් මේ සයිට් එකේ විඩ්‍රෝල් එකක් වැටෙන්න උපරිම විනාඩි 10ක් 15ක් වගේ කාලයක් තමයි ගත වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි earn කරන මුදල් විඩ්‍රෝ කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මෙන්න මේ සයිට් එකේ earn කරන මුදල් අපේ Binance එකට ලබා ගන්නෙ. ඉතින් ඔයාලට මොන හරි දෙයක් තේරුනේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ පහළින් තියෙන කමෙන්ට් එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් අනිවාර්යෙන්ම දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. එහෙම වුණොත් මං අලුතෙන් අරන් එන වීඩියෝ එකක් ඔයාලට නොටිෆිකේෂන් එකක් මගෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදට ගිහිල්ලා එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.